සුබ දවසක් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්නවා සියලු දෙනාම. අද මම මේ වීඩියෝ එකේදී කියලා දෙන්නම්. ඊටමත් පහසුවෙන් ඔයගලන්ට මේ VIP ලයිට් එකක් එහෙම නැත්නම් ඔයගලන්ගේ වාහනේට එහෙම නැත්නම් බයික් එකට සවි කරගත හැකි ඊටමත් සුළු මුදලකින් නිර්මාණය කරගත හැකි සර්කිට් එකක්. එමනම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරේ නැත්නම් පාල්තියෙන් subscribe button එක press කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා all දාගත්තොත් ඔයාලට හැමදාම දාන මේ වගේ videos notification මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි එහෙනම් අපි අද යමු මේ වීඩියෝ එකට. එතකොට මේ වීඩියෝ එකේදී මම කියලා දෙන්නම් කොහොමද 12 volts මේ වගේ bulb strips වලට පාවිච්චි කරලා එහෙම නැත්නම් LED bulbs පාවිච්චි කරලා කොහොමද මේ වගේ VIP light එකක් හදන්නේ කියන එක. ඒතර මේකට බොහොම අඩු උපකරණ ප්‍රමාණයක් components ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ. මේකට electrolytic capacitors දෙකක්, non polar capacitor එකක්, වගේම පහසුවෙන්ම ලබා ගත හැකි NE 555 කියන IC දෙකක් සහ 4.7 ohms watt 3ක වගේ resistor එකක් තමයි ඕන වෙන්නේ. ඊට අමතරව තව 1 mega ohms වගේ resistors දෙකක් ඕන වෙනවා. ඉතින් කොහොමද මේකේ diagram එක කියන එක මම වීඩියෝ එකේ දාලා තියන්නම්. දැන් ඔයගොල්ලන්ට වැටෙනවා ඇති මේකේ diagrams දෙක. එකක මේ 12 volts strip පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම 12 volts වලට LED bulb පාවිච්චි කරන්නත් පුළුවන්. නිල් පාට සහ රතු වට ආකාරයෙන්. මම ඒකෙත් diagram එක ඔන්න ඔය වගේ මම ඔන්න දැන් වැටෙනවා ඇති ඔයගොල්ලන්ට වීඩියෝ එකේ. එහෙමනම් මම මේකේ කියලා දුන්නොත් මේකේ මෙතන ධනාග්‍රය මෙතන ඍණාග්‍රයටත් මෙතන ඍණාග්‍රය මෙතන ධනාග්‍රයටත් ආකාරයෙන් සවි වෙන්නේ. එතකොට මේකේ ධන ඍණ කෙසේ ආකාරයෙන් සවිවත් ප්‍රශ්නයක් නෑ. මොකද මේ අග්‍ර දෙකෙන් ඕනෑම අවස්ථාවක ධන හෝ ඍණ සම්බන්ධයක් සිද්ධ වී තිබෙන නිසා එම නිසා මේකේ ධන ඍණ මාරු වීමේ ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඒතර මේකට ඔයගොල්ලන්ට මේ වගේ 12 volts LED strips පාවිච්චි කරන්න පුළුවන් පහසුවෙන්ම. ඒතර මම දැන් පොඩ්ඩක් කියලා දෙන්නම් මේ IC එක සහ IC එකක් කරා කොහොමද ඔයගොල්ලන්ට IC එකේ අග්‍ර හඳුනගන්නේ සහ ඒ සම්බන්ධව. එතකොට මේ තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන NE 555 කියන IC එක බහුලව භාවිතා කරන අඩු මුදලකින් ලබාගත හැකි IC දෙකක් මෙතන පාවිච්චි කරනවා. එතකොට IC එකේ මෙන්න මේ තියෙන dot එක තියෙන තැනින් තමයි pin number 1 පටන් ගන්න. 1 2 3 4 5 6 7 8 ආකාරයෙන්. එතකොට මේක තමයි IC එක අපි මෙතනදී පාවිච්චි කරන්නේ. එතකොට මෙතනට ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් resistor එකක්. මෙතනට පාවිච්චි කරන resistor එක අදාළ value එකට සමාන resistor එකක් නොතිබීම නිසා තමයි මම මේක resistors දෙකක් series කරලා පාවිච්චි කරන්නේ. එතකොට resistance අගය මේක හැටියට 54 ohms වගේ එනවා. මගේ මෙතන තියෙන resistor එකේ අගය. ඒතර මේක ටිකක් වැඩි watt ගානක resistor එකක් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න පුළුවන්. watt 3ක් හෝ 3ට වඩා වැඩි. මේ resistors දෙක නම් ඔයගොල්ලන්ට watt කාලක resistors පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේවට අපි කියන electrolytic capacitors කියලා. electrolytic capacitor එකේ ධන ඍණ ભેදයක් තියෙනවා. ඒතකොට මේ පැත්ත ඍණ මේ ඍණාග්‍රය තමයි ඔයගොල්ලන්ට මේ සටහන් කරලා තියෙන්නේ මෙතන. ඍණ ලෙස ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන ඍණ මේක 1 microfarad 50 volt. ඒ වගේම මේකත් electrolytic capacitor එක ඍණාග්‍රය තියෙන්නේ. මේක 100 microfarad 16 volt electrolytic capacitor එකක්. ඒ වගේම මෙතන මම පාවිච්චි කරලා තියෙනවා මේක non polar capacitor එකක්. ඒතකොට මේකේ ඔයගොල්ලන්ට වෙන value එක 104 කියලා ගහලා තියෙනවා. එතකොට මේක ඒතර මේවට ධන ඍණ ભેදයක් නැහැ. non polar capacitor එකක් තමයි මෙතන තියෙන්නේ. එතකොට මේකට මම පාවිච්චි කරලා තියෙන්නේ මේ කලින් කිව්වා වගේම 12 volt strip LEDs දෙකක්. මේ තියෙන්නේ රතු පාට සහ නිල් පාට වශයෙන්. මේකේ ධන ඍණ ભેදයක් තියෙනවා. මෙතන 12 volt DC කියලා ගහලා තියෙනවා. ධන ඍණ ભેදයක් සටහන් කරලා තියෙනවා. එහෙමනම් මම මේකට සප්ලයි දීලා පෙන්නන්නම් කොයි ආකාරයෙන්ද මේක
අපේ සර්කිට් එක වැඩ කරන්න කියන එකට. ඉතින් ඔයගලන්ට බලන්න පුළුවන් මේක ක්‍රියාත්මක වෙන ආකාරය. ඔයගලන්ට පේනවා ඉතාමත් දීප්තියෙන් දැල්වෙනවා 12 volts LED දෙක. මෙතන මම පාවිච්චි කරේ ස්ට්‍රිප්. ඔයගලන්ට පේනවා මේකට ඕනනම් LED බල්බ්ස් උත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතාමත් හොඳින් දැල්වෙනවා. ඒ වගේම හොඳ එළියක් ලබා ගන්න පුළුවන් සහ මේකේ ක්‍රියාකාරීත්වය ඉතාමත් හොඳින් සිද්ධ වෙන ආකාරය. එතකොට ඔයගලන්ට ඕනම 12 volts සප්ලයි එකක් දෙන්න පුළුවන් නිසා ඔයගොල්ලන්ගේ බයික් එකට සහ වාහනයකට ඉතාමත් පහසුවෙන් මේක පාවිච්චි කරන්න පුළුවන්. හරි. එහෙමනම් මම හිතනවා ඔයගොල්ලෝ අද වීඩියෝ එකේදී මේ සරල VIP ලයිට් එක හදන හැටි ඉගෙන ගන්න ඇති කියලා. ඔයගොල්ලන්ට මේ සම්බන්ධව ගැටලුවක් නැත්නම් පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා මේකට අවශ්‍ය කොම්පෝනන්ට්ස් ටික සහ ලිස්ට් එක. ඔයගොල්ලන්ට මේ සම්බන්ධව ගැටලු පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, වෙන අයටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙමනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකේදී ඉක්මනින්ම හමු වෙමු. ඔයාලට සුබ දවසක්.